යන්න කලින් මට මේකට පොඩි උත්තරයක් දීලා යනවා. දැන් හිතන්නකෝ ඊශ්‍රායලේ ඉරානයේ ගහගන්න මැද්දට ලංකාව ආවොත් මොකද වෙන්නේ? හපුටා හිට් ද ප්ලේන් තමයි. ආ ඔය තේරුණේ? අන්න ඒක හින්දා ඔය කාගේවත් වලි මැද්දට ගිහලා නිකන්ញොක් වෙන්න එපා. ඔයා පැත්තකට වෙලා ඉන්න. දැන් උඹ දන්නේ කොහොමද එතන වලියක් යනවා කියලා? මගේ වාසගම හල්දුම්මුල්ල ගිය වුණාට අපේ අම්මලා වලි සිංහල. ඉතින් කොහේ හරි වලියක් යන්න ලෑස්ති වෙනකොට මට ඉවෙන් වගේ එක කියන්න පුළුවන්. ඔයා එන්නකෝ යන්න. 8.8 දෙකක් හම්බ වුණා. 20 මීටර්. 20 මීටර් නම් නියමයි. යමු.